ඇවිලේ ගිනි දැල් සයුරේ සා පවසින් සුසුමෙන් යදියන් හෙළනා මිනිසා සුවඳයි මලසේ නුවණින් එළියයි හිරුසේ පරවී වැටිලා ඒ හිරු මල මේ දෙරණි දහම් පාසල් එනවට පින් දීලානේ මම පටන් ගත්තේ. පුතේ දැන් හොඳට අහගන්න. මෙතෙන්ට අපි ගෙනාවේ 7 වසරෙන් 6 නෑනේ ළමයි. 7න් උඩ දරුවෝ. ඇයි ඒ? 7 කියන්නේ අවුරුදු 12යි. අවුරුදු 12න් උඩ දෙයක් කියනකොට හොඳට තේරුම් ගන්න පුළුවන්, හොඳට අහුම්කම් දෙන වටින දරුවෝ ටිකක් නේ ඕගොල්ලෝ. ඒ වටිනකම් මං කිව්වා. දහම් පාසල් එන එකමද ඇති. අද ගිහිලා අනිවාර්යයෙන්ම අම්මටයි තාත්තටයි පින් දෙන්න. දැන් අපිට ඕන දැහැමි දරුවෙක්. ඕගොල්ලෝ දැහැමි දරුවෝ තමයි. බලන්න ඔය ඇඳුමෙන් එන සංවරකම. නේ? දැන් සාමාන්‍යයෙන් අර මේ තියෙන දැන් අර දැකලා මන් දන්නේ අර ගෑන් ළමයි අර මේ හරියට විතර අඳින්න ටී-ෂර්ට්. ඒවා ඉතින් අඳින්න ඕනම කෙල්ල වුණාම ඉතින් එහෙම නේ ෆැෂන් තියෙන්න බෑ. හැබැයි දැන් ඒක ඇඳන් යනකොටයි දහම් පාසලේ ළමා සහරිය ඇඳන් යනකොටයි පොඩි වෙනසක් තියෙනවානේ. කොණ්ඩ දෙක බැඳලා එනකොට එකක් ඉස්සරහෙන් දාන එක ඉතින් ෆැෂන් එක. ටක් ගාලා ඩොග් ගාලා පිටිපස්සට දාගන්න. කමක් නෑ ගෑනු ළමයි ඒව කරන්න ඕන. ගෑනු ළමයි නම් ලස්සනට ඉන්න ඕන. දැන් දහම් පාසල් යනකොටත් ගෑනු ළමයි නිකන් මල් වගේ පිරිමි ළමයිත් මල් වගේ. හරි. ඉතින් ඒ හින්දා ඒ එන වටිනකම චුට්ටක් වැඩි කරගන්න තමයි අපි මේ කතා කරන්නේ. පුතේ රට යන්නේ හරි නරක තැනකටනේ කවුරු කොහොම කිව්වා නේ මම දැන් අර කිව්වේ මං ඊයේ ගාල්ලේ දක්වපු දක්ෂතාවය. එතකොට දහම් පාසලට එනවා බුදුන් වහන්සේගේ ධර්මය අපි ඉගෙන ගන්නවා. මං කියවනේ අවුරුදු 38කට කලින් 36 නේ 36කට කලින් පාඩම් කරපු දේ දහම් පාසලේ අදටත් මට මතකයි. ඒ ලෙවල් වලට කරපු කිසි දෙයක් මතක නැහැ. ලංකා අධ්‍යාපන ක්‍රමය ඒ තරම් දියුණුයි. ඇයි අපිට දහම් පාසලේ දේවල් මතක හිටින්නේ? ඔයාලා ඉස්කෝලේ පොතක් ගෙනල්ලා ප්‍රැක්ටිකල් සහ මේ තියෙන පරිසරයේ කතා කරන්න හොඳයි කිසි අවුලක් නැහැ. එතකොට ඉස්කෝලේ පොතක් ගෙනල්ලා ඒ පාඩම දහම් පාසලේදී පාඩම් කරලා බලන්න. කොච්චර මතකද කියලා? නේ? මම පුතේ දහම් පාසල් අධ්‍යාපනයෙන් ඉගෙන ගත්තත් ඒවා තමයි අදටත් මේ භාවිත කරන්නේ. මං කිව්වේ ස්ටේජ් එකේ හැමදාම සමිතියට නගිනවා. සෙත්තිරි දෙන මහ ගුණ මුහුදානම් කියනවා. ඊට පස්සේ කිව්වා මේක. 2 වසරේදී අම්මාට තාත්තාට සලකන දරුවාට කිසි දවසක නෑ වරදින්නේ බුදු දම් සංගයාන තෙරුවන් සරණින් යන යාන තැන ඔහු ජය ගන්නේ. අම්මට තාත්තට සලකන්න රටේ හැම අම්මා තාත්තම මගේ අම්මා තාත්තා වගේ හිතන්න මං ඉගෙන ගත්ත දහම් පාසලේ. ඔය කවියෙන් බුදුන් වහන්සේගේ උපත පුන්සඳ ඇසල මස නිල් අම්බරේ දිලුනා මතකද? රාහුල පොඩි පුතා මතක කට්ටියත් උස්ස නැද්ද පුතේ? තියෙනවනේ 2 වසරේද කොහෙද? 2 ශ්‍රේණිය. රාහුල පොඩි පුතා පියා දකිනු සිතා පාර දිහා බලා ගියා එහා මෙහා සිරිපා බිම තියතියා වඩිනා හැටි බුදු පියා රාහුල පුතු බලන් හිටියේ ආසාවෙන්නෙත් අයා තෑගි ගන්න සිත සිතා කියමින් සුරතල් කතා බුදු හිමිගේ අත අල්ලන් ගියේය රාහුල පුතා. 1992 මම පාඩම් කරේ. ඒකයි දහම් පාසලේ වටිනකම. ඉතින් ඕගොල්ලෝ වටිනවා කියන්නේ ඒකයි. ඒ හින්දා
ඉරිදා මේ පැය 4 පුතේ ඕගොල්ලෝගේ ජීවිතය වෙනස් කරන පැය 4 කරගන්න. ඔය දැන් එනවා මෙඩිටේෂන්, මොටිවේෂන් නේ? අර මං කිව්වේ මාටින් ඊටින් වගේ තමයි. ඒ හැම එකේම තියෙන යථාර්ථය බුදුදහම. භාවනාව, හිත එකඟ කර ගැනීම, මයින්ඩ්ෆුල්නස් ඔක්කොම අපේ ශාස්ත්‍රූවරයාණන් වන බුදු පියාණන් වහන්සේ ලස්සනට කියලා දීලා තියෙනවා. ලෝකේ විමසා බලා දර්ශනයක් විදිහට, මේක ආගමක් විතරක් නෙවෙයි. දර්ශනයක් විදිහට පුතේ අපිට විමසා බලා ජීවත් වෙන්න තියෙන එකම ආගම. එච්චර වටින දෙයක් තියන් අපේ උපැන්න සාධකේ ආගම බෞද්ධ කියලා තියෙනවා. අපිට බුදුන් වහන්සේ අනුශාසනා කරපු දර්ශනේ සමහරලාට පෙනුන්නේ නැහැ. බලන්න සූත්‍ර දේශනාවක් ගත්තාම නේ කොටින්ම මුකුත් ඕනේ නැහැ. පන්සිල් ගන්නකො. පානාති පාතා. අදින්නා දානා. නේ සුරාමේරය, කාමීසු මිත්‍යාචාරා, මුසාවාදා. පහයිනේ. අපිට කියලා දෙන්නේ හැමදාම පන්සිල් සමාදන් වෙන්නනේ. උදේ හවස. ඒක ඔළුවට ගියාම මොකද්ද වෙන්නේ? සත්තු මරන්න හිතෙන්නේ නැහැ, කාගත් එක්කවත් තරහ එන්නේ නැහැ. දැන් උදේ මනිසුවර ඉගන්නුවේ භාවනා කරලා හිත යහපත් කරගන්න තැන. පුංචි දෙයෙන් අපිට උගන්ලා තිනු. ඒකට මේ වෙනම ගිහිල්ලා කොහෙවත් සින්දු කීකේ ඩාන්ස් කරන්න ඕනේ නැහැ. නේ? දර්ශනයක් තියෙන්නේ. තේරවාද, මහායාන, අස්ගිරිය, මල්වත්ත ඔය මුකුත් නෙවෙයි. බුදුන් වහන්සේගේ මහ පුදුම දර්ශනයක් තියෙනවා. එතනින් අල්ලගමු. ඔයාලා දැහැමි දරුවෝ වෙන්න ඕනේ එහෙම. ඔයාලා දැහැමි දරුවෝ දැන් ඕනේ එක ටිකක් උඩට ගන්න. 9 වෙනි ශ්‍රේණියේ ළමයි පුඩක් අතුස්සන්න පුතේ. 9. හරි. ශිෂ්‍ය නායකයෝ ටික නායක නායිකාවෝ. ඔයාලට තියෙනවා ලොකු වගකීමක්. මන් දහම් පාසලේදී ශිෂ්‍ය නායක බාර ආචාර්ය මම, විනයපාලකත් මම. නියමයි. කෝට්ට අතේමයි. ඕ. තාම ඉන්න අම්මලා තාත්තලා ළමයින්ට ගහලා තරහ වෙච්ච. ඉරිදට මෙච්චර වැඩ තියෙද්දි මං දහම් පාසල් යවන්න ඌට තලන්නද කියලා කිව්වලු දවසක්. කියන්නේ දෙහන්න නැතුනහමනේ ගෑනු ළමයි ටිකට ගැහුවා දවසක් කට දෙනකොට වල මේවා ඉන්න. පස්සේ වැරද්ද කිව්වට පස්සේ අම්මලා තාත්තලා ඒ ඉස්සර පස්සේ දැන් ඩොක්ටර් මාව කූල් කරලා තියෙන්නේ. දැන් ඒව තරහා යන්නේ නැහැ, ගොඩක් අඩුයි. තරහා යන්නේ නැහැ ආදරේටනේ. අපි හරි ආදරේ. ඔයාලා අපිට අපේ දරුවෝ වගේම තමයි. ඒක නෙමෙයි ඉන්නේ. මං කිව්වේ ඉර එකට දෙකට ගෙදර ගිහිල්ලා. ඩොක්ටර් සාමාන්‍යයෙන් දවස පටන් ගන්නේ පාන්දර 3ට. ඒකයි. ඒ හින්දා දැන් අද ඉඳන් හිතට ගන්න අපි දන්න සරල කාරණා ටිකක් තියෙනවනේ. ඒ කියන්නේ අපි ත්‍රිපිටකයේම ඉගෙන ගන්න ඕනේ නෑ දැහැමි දරුවෙක් වෙන්න. පන්සිල් ඇති. කුසල් අකුසල් කළ යුත්ත නොකළ යුත්ත අපි දන්නවනේ. නේ? දැන් දහම් පාසලට උදේ එනවනේ රත්තරනේ ඇවිල්ලා සමහර වෙලාවට කවුරුත් කියන්න ඕනේ ලිස්ට් එකක් ගහලා වෙන් කරලා තියන්න ඕනේ අතු ගන්න, ඩෙස් ටික හදන්න. සාමාන්‍යයෙන් වෙන්නේ හැමදාම ඩෙස් හදන එක්කෙනා ඩෙස් හදනවා. නේ? මුණු බලනකොට මම දන්නවා ඩෙස් හදන්නේ කවුද නැත්තේ කවුද කියලා. අතු ගන්න එක්කෙනා අතු ගන්නවා. පැන් ගේන එක්කෙනා පැන් ගේනවා එහෙමනේ. ඉතින් ඒකට අමුතුවෙන් හිතන්න ඕනේ දැන් අපිට තියෙන ළමා කාලේ තියෙන ප්‍රශ්න තියෙනවා අර මංකෝ වගේ පොඩි ඒවා තියෙන කට්ටිය ඉන්නවනේ. දැන් උදේට එනකොට ටීචර්ට good morning කියලා. යනකොට ටීචර්ට වැඳලා යන්නේ හොඳ දැහැමි දරුවෝනේ. ඉතින් කාට හරි කියන්න පුළුවන් අන්න අර ගොට්ට අල්ලනවා කියලා. කියනෝනේ. අර ටීචර්ගේ ගොට්ට කියන කමන්නේ මොකද ඕව ඇහුවනම් අපි මෙහෙම කතා කරන්න නෑ අද. දැන් මං ඉස්කෝලේ ප්‍රධාන ශිෂ්‍ය නායකයෙක් කාලේ. ඉතින් ළමයි දැන් අපේ ජූනියර් ප්‍රිෆෙක්ට්ලා ඉන්නෝනේ මේ වගේ පොඩ්ඩ වගේ. එතකොට අර උදේට ඉස්කෝලේ ගේට්ටුව ඉස්සරහා ඩියුටි ඉන්නෝනේ. නේ? කොණ්ඩේ වැඩි කියනවා, රැවුල වැඩි කියනවා, රේසරෙන් පැත්තක් ගන්නවා. එහෙමනේ ශිෂ්‍ය නායකයෝනේ. බෑග් චෙක් කරනවා, ඉටකොල තියෙනම් දඩ ගහනවා. ඒ කාලේ අර ටී වෙස්ට් අඳින්න දෙන්නෙත් නෑ අපේ. මට තාම පුරුදු නෑ හින්දා. ඉස්කෝලේ.
එපා ෆෝල්ට් එක මෙහෙම අර අමිතාබ් බච්චන් කලිසම් අඳින්න දෙන්නේ නැහැ. දැන් නම් ෆෝල්ට් නෑනේ මේ හරියට යනකොට එහෙම අර මොන්ටිසෝරි යන කාලෙන් දෙකක් විතර ඇති කලිසම්නේ. කොල්ලොන් ෆැෂන් එක. ඒ කාලේ එහෙමයි ඉතින්. ඉතින් මේ හිටපු ගමන් අර ළමයි එක්ක ආගිව් කරගෙන ගහ ගන්නවා. මන් දන්නෙත් නෑ. සමහරවිට අර ළමයින්ගේ අම්මලා තාත්තලා පොලිසියට යනවා. එහෙම ඕන තරම් මං ඉස්කෝලේ යන කාලේ ගිහින් තියෙනවා. අනේ අම්මෝ මට ශිෂ්‍ය නායක පදවිය එපා බුදුන් මේක මොන කරදරයක්ද කියලා අතෑරියන. හොඳ දේ කරන්න කාගෙන්වත් අවසර ගන්නත් එපා පුතේ. තමන් එක හොඳයි කියලා දන්නව නම් කවුරුත් කියන ඒවා ගණන් ගන්නත් එපා. ලෝකෙ වෙනස් කරේ එහෙම හිතපු මිනිස්සු. තේරුණායි? සින්දු කිව්වට පස්සේ හරි සයිලන්ට් කට්ටියනේ. ගෙදරත් සින්දු කියකේද ඉන්නේ කියන්න. භාවනාවක් තමයි ඒක චිත්‍රයක් අඳින එකත් භාවනාවක්. එහෙම කොච්චර දේවල් අපිට තියෙනවද අපි දන්නේ නැහනේ. නේ? ඉස්කෝලේ සෞන්දර්ය විෂයන් ගත්තාම හරි අමාරුයිනේ කරන්න කියන්න ගණන් ගන්නවත් නැහනේ. හැබැයි කවදා හරි අන්තිමට සින්දුවක් කිය ඉන්න වෙයිද දන්නෙත් නැහැ. අර මනිදු සර් කිව්වේ හන්දි ගානේ සමහර ලාවට මේ ඉන්න කට්ටිය ඒකයි. ඒ හින්දා පන්සිල් රකින්න හොඳ දරුවෙක් වෙන්න. අපි ආගමෙන් ගත්ත දේ. කුසල් අකුසල් ගැන අපි දන්නවා. කලන්න ඕන දේ නැති දේ අපි දන්නවා. අම්මට තාත්තට සලකන්න ඕන කියලා අපි දන්නවා. ඒ ටික කරන්න. අමුතුවෙන් විශේෂ දෙයක් ඕනේ නැහැ. සාමාන්‍යයෙන් අපිට එක තැනකට ගියාම දැන් ඉන්න බලන්න. එක තැනක ඉන්න එකත් ටිකක් අමාරුයිනේ. නේ? ඒකත් සමනේ 60 පෙන්නට පස්සේ තමයි එක තැන ඉන්න පුළුවන්. නේ? නැත්තම් බණක් එහෙම අහන්න හරි අමාරුනේ. දේශනයක් එහෙම හරි අහන්න අමාරුනේ. අඩු ගානේ පුටුවට හරි ගහන්න ඕනේ. හරි. නේ? එහෙමනේ. එහෙම තමයි අපි මේ අර මේ දැන් මේ පන්සලේ මම ඒ සින්දුව කියන එක එච්චර සුදුසු නෑ. අර සීසීකට විසිරිච්ච සිතුවිලි තමයි අපේ තියෙන්නේ. එහෙනම් අපිට ප්‍රශ්නනේ යන්නේ නේද? දැන් ඕගොල්ලෝ ගත්තාම කොච්චර ප්‍රශ්නද? දැන් දහම් පාසල් එන්න ඕන, ඇරලා ගෙදර යන්න ඕන, රෙදි හොදන්න ඕන, උයන්න ඕන. අම්මලා තාත්තලා නංගිලා මල්ලට කන්න දෙන්න ඕන. නේ? හෙට උදේ නැගිටලා ආයෙ උයන්න ඕන, තේ හදලා දෙන්න ඕන, රෙදි මැදලා දෙන්න ඕන. ගේ අතු ගාලා මිදුල අතු ගාලා ආපහු දවල්ට උයල් තියලා ඉස්කෝලේ යන්න ඕන. කොච්චර ප්‍රශ්නද? ඊට පස්සේ හම්බ කරන්න රසාවට යන්න ඕන. නේ? ඒකනේ මේ කලබල. දැන් අර ඉස්සෙල්ලා රේස් ගියානේ එක්කෙනෙක් මම දැක්ක බයිසිකලෙ තුන්වෙනි පාර යනවාද කියලා බලන්න මම එළියට ගියා ආවේ නැහැ. වාසනාව. ඔව් මෙතන මම දැක්ක රේස් යනවා. බයිසිකලයක් ගත්තාම ඉතින් මාරයි කියලා හිතනවා ඇතිනේ. ඒකයි. ඒ හින්දා ඉතින් අර ගොඩක් ප්‍රශ්න මැදනේ ඔයගොල්ලෝ ඉන්නේ. එතකොට හොඳයි භාවනාව. හිත ටිකක් දැන් කල්පනා කරමු මෙච්චර ප්‍රශ්න තීදහලෝ ලෝකේ නේ දැන්ට තියෙන සාමාන්‍යයෙන් ඉස්කෝලේ ප්‍රශ්න යාළුවෝ තරහ වෙන ප්‍රශ්න යාළුවට Tamanට වැඩිය ලකුණු වෙන ප්‍රශ්න නේ එයා අනිත් අයට වැඩිය කැපිලා පේනවා නම් ඒක පොඩි ප්‍රශ්නයක් මිනිස්සුනේ නේ ටීචර් හැමදාම ඇවිල්ලා මොකක් හරි වැඩකට ඒ යාළුවා යවනවා නම් අනේ මාර ප්‍රශ්නයක් සමහර කට්ටිය ඉන්නවා අහුවෙන්නේ නැති තරමට හොඳයි ඉස්සර අපි ඉංග්‍රීසි පීරියඩ් එකෙත් එහෙමයි ඒ තරම් ඉංග්‍රීසි පුළුවන් අපිට. අහුවෙන්නේ නැත්තම් මට කටපාඩම් සර් ඇවිල්ලා කියන එක stand up attention please good morning everybody sit down කියලා මම දවසක් සර්ට කලින් ওই ටික කිව්වා කොල්ලා එළියේ. හැමදාම ඉංග්‍රීසි පීරියඩ් එක එළියට වෙලා ඉන්නවා. ඒක මම දැක්කේ නෑ සර් ඇවිල්ලා ඉන්නවා. යාළුවොත් එක්ක හෙන කයියක් පිටිපස්සේ. කොළු කාලේ මං කිව්වා ඒක ඒව කොළුකම්. නේ? ඒව කොළුකයි ඒවයි. නවත්තන්න බෑ. දැන් හැබැයි මේ පිරිමි ළමයින්ට වැඩිය ගෑනු ළමයි කොලුකම් කරනවා. නේ? දවසක් දැන් මම අංකල් කියලා දැනගත්තේ එදා. ගම්පහදී මේ පන්තියේලා ළමයි ටිකක් නැග්ගා කෝච්චියට. හරි. ඒ අංකල් මෙතන කවුරු හරි ඉන්නවද? ගෑනු ළමෙක් කැව්වේ මගේ. මම බැලුවා අංකල් කිව්වේ කාටද? එතකොට දැන් මට මතක් වුණේ මං දැන් අංකල්ගේ වයසට ඇවිල්ලා කියලා. නැත්නම් අයියා කියලානේ අපිත් හිතන් ඉන්නේ. හරි පුතේ මම මෙතනින් නවතිනවා. ආයෙ දවසක පුළුවන් වුණොත් කතා කරලා යන්න එන්න. හරි? කියන්න ආවේ හොඳ දරුවෙක් වෙන්නේ කොහොමද කියලා.
මුලින් ටිකක් කිව්වා පොඩි ඉන්ටර්වල් එකක් දීලා ආයෙ ටිකක් කතා කරා. පුතේ අපේ අර හැම තැනම යන හිත ඊට පස්සේ තුන්දොන නේ සිත කය වචනය මේ තුනත් එක්කනේ අපි ජීවත් වෙන්නේ. මනෝවිද්‍යාවේ පවා උගන්වනවා සිතුවිලි චර්යා හැඟීම් මේ කොතනින් හරි හදා ගන්න පුළුවන් නම් එයාලා ජීවිතේ ගොඩක් දේවල් දිනනවා කියලා. මං කිව්වේ ලකුණු ඇති එක එක මට්ටම් වල. ලකුණු දැන් අපි හිතමු ගණන් කියලා. මට O level කරද්දී 11 වසරේ පළවෙනි වාරේ ගණන් වලට 21යි. දෙවනි වාරේ 31යි. ඕ ෆේල්. තුන්වෙනි වාරේ 88යි. ඇයි ඒ? යාළුවෝ හින්දා. මට ගණන් පේපර් එක දැක්කහම ඔළුව කැක්කුම යනවා වමන යන්න එනවා එහෙම ප්‍රශ්න තියෙනවා. දැන් ડોක්ටර් කියා ඒව නැති කරගන්න විදිය. හරිද? ඔය ඒ තරම් ගණන් හෙන දැන් සිංහල 100යි බුද්ධාගම 100යි සමාජ අධ්‍යයනය 98යි එහෙම ලකුණු ගණන් වලට වැඩිය ඉංග්‍රීසි වලට ලකුණු තියෙනවා. හරි. ඇත්ත මට දෙකෙන් එකයි තුනෙන් එකයි එකතු කරගන්න බෑ 9 වසරට එක. ඒ කියන්නේ ඒ ගණන් පාඩම කියලා දැක්ක ගමන් ඒක ලෙඩක් වෙන්නේ නැති. පස්සේ අපිට ගණන් සර් කෙනෙක් හිටියා උදේශ් ජාගොඩ කියලා. පස්සේ රොයල් එකට ආවයි සර්. ජාගොඩ සර් කිව්වා ඉස්සෙල්ලම පෑන විතරක් ගන්න මේසය අවුල් කරගන්න එපා. අමාරු ඒවා අතාරින්න. එහෙම මට පුරුදු කරා. අන්න ගුරුවරු. ඉතින් අපිත් ගුරුවරු වගේ තමයි අද ඔයගොල්ලන්ට ඇවිල්ලා මේ කතාව කියන්නේ. ඒ හින්දා බුදුදහමෙන් පුතේ අපිට හම්බෙලා තියෙනවා. බුදුදහමෙන් අපිට හම්බෙලා තියෙනවා විනයක්, සංවර බවක්, මනුස්සකමක්, මහා දර්ශනයක්. ඒක තමයි දහම් පාසලට ඇවිල්ලා ගන්න. අපි ඇයි දහම් පාසලට එන්නේ? දැන් අපිට ඕගොල්ලෝගේ ඉස්කෝලේට එන්න තිබ්බනේ બોලේ. නේ? නෑ අපි කතා කරන්න ඕනේ මෙතනින්. අද ගෙදර යද්දි පොඩ්ඩක් වෙනස් වෙලා යන්න පොඩ්ඩක්. අම්මට තාත්තට කියන ගිහිල්ලා මෙන්න මෙහෙම එක්කෙනෙක් ඇවිල්ලාද දහම් පාසල් ආවට අපිට පින් කිව්වනේ. අපි භාවනා කරානේ. නිකන් හිතට ප්‍රශ්නයක් එනවට මම කියනවට උදේ නැගිටලා විනාඩි 5ක් භාවනා කරලා දවස පටන් ගන්න. සතියක් කළා මොකුත් නැත්නම් අපිට කතා කරලා බයින්. නම්බරේ දීලා යන්න. එච්චර දේවල් අපිට ළඟ තියෙද්දී ප්‍රශ්නයක් ආවහම අපේ ළමයි එක්කෝ ඉස්කෝලේ යන්නේ නැහැ. එක්කෝ අධ්‍යාපනයේ සම්පූර්ණ කඩාකප්පල් කරගන්න. එපා පුතේ. මං කිව්වේ ගණන් වලට 21ක් තිබ්බ මං තමයි මේ ඉන්නේ. ගද්‍ය රචනා වලින් එක දිගට සමස්ත ලංකා ගියේ මම. අපිට හැමදේම වෙනස් කරන්න පුළුවන් ඒක අපේ ආගම දහමෙන්ම අපිට දීලා තියෙනවා. හරි? ඒ හින්දා ඔය පොතපතේ තියෙන අලුත් දේවල් ටිකක් කියවන්න. හරි? භාවනා කරන්න. මනස නිදහස් කරගන්න. අපි මනෝ උපදේශන සහයන් දෙන කණ්ඩායමක්. ප්‍රශ්නයක් තියෙනම් කතා කරන්න. නම්බර් දීලා යන්නම් යද්දී. ඕනම දෙයකදී කතා කරන ජීවිතේ ප්‍රශ්න කියන ඒවා නැති මිනිස්සු නැහැ. මෙතනත් ඇති උදේ කාලාපු ළමයිත් ඇති නොකාපු ළමයිත් ඇති දැන් දවල්ට කන්න දෙයක් තිබෙන්නේ නැති ළමයිත් ඇති. ඒක තමයි ජීවිතේ හැටි. හැබැයි එහෙම කියලා මැරෙද්දිත් එහෙම වෙන්න ඕන කියලා එකක් නැහැ. දැහැමි දරුවෙක් කියලා කියන්නෙම හරි පිනක්. ඕගොල්ලෝ දහම් පාසල් එමම පිනක්. අද ගිහින් අම්මට තාත්තට ඒකට පින් දෙන්න. නැත්නම් අපි පින් දුන්න කියලා හරි කියන්න. හැමදාම දහම් පාසල් එන්න. හොඳට ඉගෙන ගන්න. හොඳ ළමයි වෙන්න. මේ වගේ සුන්දර මහා විහාරයක ඉගෙන ගන්න ලැබිච්ච ඔයාලා හරි වාසනාවන්තයි. ඒකේ උපරිම ප්‍රයෝජනය ගන්න. තාලා ආගම දහමටත් පුළුවන් දේ දෙන්න. පුළුවන් දවසට සිල් ගන්න. නැත්තම් සිල් ඇත්තොන්ට ආවතේව කරන්න. මලුව අමදින්න. බුදුන් වඳින්න. අම්මට තාත්තට උදේ හවස වැඳලා එළියට බහින්න. කවදාවත් වරදින්නේ නැහැ. ආයෙ දවසක එන්නම් කතා කරන්න. මම මෙතනින් පස්සේ ටිකක් මීට එහාට ගියපු අපි උදේ කරපු භාවනාවේ එහෙම තියෙන වැදගත්කම් ගැන අපේ වෛද්‍යතුමන්ට බාර දෙන ඔයාලට කතා කරන්න. ડોක්ටර්ද දත් බලන්නේ, ඇස් බලන්නේ, කම් බලන්නේ. මූණ හොදලාද බලන්නේ නැහැ. හරි. ડોක්ටර් එනවා ගමන් බය වුණා. මම කව ડોක්ටර් කෙනෙක් එනවා මගෙන් අහන කෙනෙක් ඇයි සර් දත් බලන්නද? හරි. දත් ඇස් කන් ඇස කන නාසය දිව ශරීරය ඔය ඔක්කොම ලස්සනට තියාගන්න විදිය ડોක්ටර් කතා කරා. එහෙනම් හැමෝන්ටම තෙරුවන් සරණයි පුතේ. හැමදාම දහම් පාසල් එන්න. ඔයාලා මහා පුදුම විදිහට වටිනවා.
ඒ වටිනාකම් ආරක්ෂා කරගන්න ආයෙ දවසක පුළුවන් වුණොත් එන්නම් කොයි දෙයක් දැක්කොත් ඉතින් කතා කරන්න. හරිනේ එහෙනම් ගිහින් එන්න.